Hi guys, welcome back to the channel. ඔන්න අද වීඩියෝ එකෙන් මම අරන් ආවේ ඔයාලට ගෙදරදීම ලේසියෙන් හදාගන්න පුළුවන් ෆේස් පැක් එකක්. මේ ෆේස් පැක් එක ඇත්තටම මැජික් ෆේස් පැක් එකක්. මොකද කිව්වොත් මේකෙන් ගොඩක් බෙනිෆිට්ස් තියෙනවා. ඔයාලට ලස්සන ස්කින් කලර් එකක් ගන්න පුළුවන්. ඒ වගේම ඔයාලට ස්කින් එකේ ඉෂුස් තියෙනවා නම් ඒ කියන්නේ පිම්පල්ස් තියෙනවා නම්, වලවල් තියෙනවා නම්, පිම්පල් මාක්ස් තියෙනවා නම් ඒවත් අඩු කරගන්න පුළුවන්. ඉතින් අපි බලමු මේකට ඕන කරන ඉන්ග්‍රීඩියන්ට්ස් මොනවද කියලා. මේ පැක් එකේ මේන් ඉන්ග්‍රීඩියන්ට් එක වෙන්නේ කඩල පිටි නැත්නම් ග්‍රෑම් ෆ්ලවර්. ඉතින් මම ග්‍රෑම් ෆ්ලවර් ටේබල් ස්පූන් එකක් තමයි මේකට එකතු කරගත්තේ. ඊළඟට මම මේ ෆේස් පැක් එකට ගන්නේ කස්තුරි කහ නැත්නම් වයිල්ඩ් ටර්මරික්. වයිල්ඩ් ටර්මරික් ටී ස්පූන් එකක් තමයි මම මෙතනට ගත්තේ. ගෙදර තියෙන කහ වුණත් ඔයාලට මෙතනදි ගන්න පුළුවන්. ඒවා දාද්දි පොඩි ප්‍රමාණයක් තමයි ඇඩ් කරන්න ඕනේ. ඊළඟට මම මේ මික්ස් කරන්නේ සැන්ඩල්වුඩ් පවුඩර් කියන්නේ සුදු හඳුන්. ඉතින් සුදු හඳුන් නැත්තම් ඒක දැම්මේ නැති වුණාට ප්‍රශ්නයක් නැහැ. ඊළඟට මම මේකට මික්ස් කරගන්නේ යෝගට් ටීස්පූන් 2ක්. යෝගට් නැත්තම් ඔයාලට පුළුවන් කිරි ගන්න නැත්තම් කිරිත් නැත්තම් ඔයාලට පුළුවන් මී පැණි එකතු කරගන්න ඒ වගේම ප්‍රමාණයක්. මේ ස්ටෙප් එක ඔප්ෂනල්. ඔයාගාව රෝස් වෝටර් තියෙනවා නම් ඔයාලට ඒකත් මේකට එකතු කරගන්න පුළුවන්. ඊළඟට මේ ඉන්ග්‍රීඩියන්ට්ස් ටික හොඳට මික්ස් කරගෙන පේස්ට් එකක් විදියට හදාගන්න ඕනේ. මික්ස් කරාට පස්සේ මේ විදියට ඔයාගේ පේස්ට් එක හදාගෙන තියාගන්න. ඔයා ගාව අනිත් ඉන්ග්‍රීඩියන්ට්ස් නැත්තම් කඩල පිටි වතුරයි විතරක් මික්ස් කරලා මේ ෆේස් පැක් එක හදාගන්නත් පුළුවන්. මූණ හොඳට වොෂ් කරලා තමයි මේ ෆේස් පැක් එක ඇප්ලයි කරගන්න ඕනේ. ඉතින් අපි මේ ෆේස් මාස්ක් එකට ගත්ත ඉන්ග්‍රීඩියන්ට්ස් වල බෙනිෆිට්ස් ගැන මම දැන් කියන්නම්. මේක ඇප්ලයි කරගන්නකම් අපි මුලින්ම ගත්තේ ග්‍රෑම් ෆ්ලවර්. ඒ කියන්නේ කඩල පිටි. ඉතින් කඩල පිටි වලින් ඔයාගේ ස්කින් එක බ්‍රයිට් කරගන්න පුළුවන්. ඒ වගේම ඒක එක්ස්ෆෝලියේට් එකක් විදියටත් මේ පැක් එකේදී යූස් වෙනවා. ග්‍රෑම් ෆ්ලවර් වලින් ඔයාගේ මූණේ තියෙන එක්සස් ඔයිල් අඩු කරගන්න පුළුවන්. ඒ වගේම ඔයාගේ මූණේ වලවල් තියෙනවා නම් ඕපන් පෝස් වගේ තියෙනවා නම් ඒවා ටයිට් කරගන්නත් ග්‍රෑම් ෆ්ලවර් වලින් පුළුවන් වෙනවා. ඊළඟට මම ගත්තා කස්තුරි කහ. ඉතින් කස්තුරි කහ කියන්නේ ඔයාගේ ස්කින් එකට ගොඩක් බෙනිෆිට්ස් දෙන ඉන්ග්‍රීඩියන්ට් එකක්. ඒකෙන් ඔයාගේ ස්කින් එකේ පිම්පල්ස් තියෙනවා නම්, ඒ වගේම බ්ලෙමිෂස් තියෙනවා නම් ඒවා අඩු කරගන්න පුළුවන් කස්තුරි කහ වලින්. ඊට අමතරව ස්කින් එක ග්ලෝ කරන්න පුළුවන් ඉන්ග්‍රීඩියන්ට් එකක් තමයි කස්තුරි කහ කියන්නේ. ඔයා අවුවේ ගිහිල්ලා ඔයාගේ මූණ කළු වෙලා නම් ඔයාගේ ස්කින් එකේ තිබ්බ කලර් එක ආයෙත් ඒ විදිහටම ග්ලෝ කරගන්න මේ කස්තුරි කහ ඔයාට යූස් කරන්න පුළුවන්. ඊළඟට මම ගත්තේ සුදු හඳුන්. ඉතින් සුදු හඳුන් වලින් ඔයාලා කවුරුත් දන්නවා හැම පැහැපත් වෙනවා. ඉතින් හැම පැහැපත් වෙනවා ඒ වගේම ඒකේ කූලින් ඉෆෙක්ට් එකකුත් තියෙනවා. ඔයාගේ ස්කින් එක කාම් කරන්න පුළුවන් ඉන්ග්‍රීඩියන්ට් එකක් තමයි සුදු හඳුන් කියන්නේ. හැමේ තියෙන රෙඩ්නස් එකත් අඩු කරගන්න පුළුවන්. ඉතින් ඔයාගේ හැමේ පිම්පල්ස් ඇවිල්ලා ඒ පිම්පල්ස් ආවට පස්සේ තැන්වල තියෙන මාක්ස් තියෙනවා නම් ඒවත් අඩු කරගන්න පුළුවන් මේ සුදු හඳුන් වලින්. අපි ඊළඟට මේකට යූස් කරා යෝගට්. ඉතින් යෝගට් වලිනුත් ඔයාගේ ස්කින් එක සොෆ්ට් කරන්න පුළුවන්. ඊළඟට මම ගත්තේ රෝස් වෝටර්. ඉතින් රෝස් වෝටර් වලින් ඔයාගේ ස්කින් එකේ තියෙන වලවල් ඒ කියන්නේ පෝස් ටයිටන් කරන්න පුළුවන්. ඉතින් මම මේ කිව්වා වගේ ගොඩක් බෙනිෆිට්ස් ගන්න පුළුවන් ෆේස් පැක් එකක් තමයි මේක. ඉතින් මේ හැම ඉන්ග්‍රීඩියන්ට් එකකින්ම එක එක බෙනිෆිට්ස් තියෙනවා. ඔයාගේ ස්කින් එක ලස්සනට ග්ලෝ කරගන්න පුළුවන්. ඒ වගේම මම කිව්වා වගේම ලස්සන කලර් එකක්, ලස්සන ස්කින් ටෝන් එකක් ගන්න පුළුවන් නැචරල් ඉන්ග්‍රීඩියන්ට්ස් යූස් කරන මේ වගේ. ඉතින් ඔයාලට මේ ඉන්ග්‍රීඩියන්ට්ස් වල ඇලර්ජිස් තියෙනවා නම් මේ දේවල් යූස් කරන්න එපා. ඉතින් මේ ඉන්ග්‍රීඩියන්ට්ස් ඔක්කොම යූස් කරන්න කලින් පැච් ටෙස්ට් එකක් කරන්න පුළුවන් නම් ගොඩක් හොඳයි. ඔයා හදාගත්ත පේස්ට් එක මූණේ ගාලා ඉවරුනාට පස්සේ තව ඉතුරුනොත් එහෙම ඒ ටික බෙල්ලේ ඒ වගේම අත්වල මේක ඇප්ලයි කරගන්න. මම ඇප්ලයි කරන නැචරල් ෆේස් පැක් වලින් මගේ ෆේවරිට් ෆේස් පැක් එක තමයි මේක. මොකද මේකෙන් ඉන්ස්ටන්ට් රිසල්ට් එකක් පේනවා. ඒ වගේම සතියට දවස් 2ක් වගේ ඔයාලට යූස් කරන්න පුළුවන් නම් ඒ රිසල්ට් එක ගොඩක් වැඩි.
මේක ඇප්ලයි කරලා ඉවර වෙලා මේක ඩ්‍රයි වෙනකම් විනාඩි 15ක් 20ක් විතර ඉන්න ඕනේ. ඉතින් දැන් මේ විනාඩි 15කට විතර පස්සේ ඉතින් මගේ ෆේස් පැක් එක භාගයක් දුරටම ඩ්‍රයි වෙලා තියෙන්නේ. ඉතින් මම මේ වෙලාවෙම මගේ ෆේස් පැක් එකෙන් මසාජ් කරගන්නවා. මොකද ඕවර් ඩ්‍රයි වුණාට පස්සේ ස්කින් එකේ වෙන ඉෂුස් එන්න පුළුවන්. ඒ නිසා මම දැන් මගේ ෆේස් එක ඒකෙන්ම වතුරත් එක්ක මසාජ් කරනවා. විශේෂයෙන්ම ඔයාට ඔයිලි ඇක්නි ප්‍රෝන් ස්කින් එකක් නම් තියෙන්නේ ඒ ෆේස් පැක් එක ටූ ටයිට් වෙනකන් ඉන්න එපා. ඔයාට තියෙන්නේ නෝමල් ස්කින් ටයිප් එකක් නම් මේක ෆුලි වේලනකන් හිටියට ප්‍රශ්නයක් නැහැ. හැබැයි වතුරත් එක්ක මික්ස් කරලා තමයි අනිවාර්යයෙන්ම රිමූව් කරන්න ඕනේ. මොකද ඔයා වතුර නැතුව රිමූව් කරන්න හැදුවොත් එහෙම ඔයාගේ ස්කින් එක ඩැමේජ් වෙන්න පුළුවන්. ඉතින් ඔයා ඇප්ලයි කරපු හැම තැනක්ම හොඳට එක්ස්ෆෝලියේට් කරගන්න. විනාඩි 5ක් 10ක් විතර එක්ස්ෆෝලියේට් කරාට පස්සේ ඔයාට පුළුවන් ඔයාගේ මූණ හොඳට හොදගන්න. දැන් මම මගේ ස්කින් එක හොඳට වොෂ් කරගෙන තමයි ඇවිල්ලා ඉන්නේ. ඊට පස්සේ ඔයාට ටිෂු එකක් අරගෙන පැඩ් ඩ්‍රයි කරන්න පුළුවන් ඔයාගේ ස්කින් එක. ඔයාලට පේනවා ඇති කලින් තිබ්බට වඩා මගේ ස්කින් එක ක්ලියර් වෙලා ග්ලෝ වෙලා තියෙනවා. ඉතින් ඔයාලත් මේක යූස් කරාට පස්සේ ඔයාලට තේරෙයි වෙනසක් තියෙනවා කියලා. හැමතිස්සෙම එක්ස්ෆෝලියේට් කරාට පස්සේ ස්කින් එක හොඳට මොයිස්චරයිස් කරන්න ඕනේ. ඉතින් ඒකට මම මෙතන ඇප්ලයි කරන්නේ ඇලෝවෙරා ජෙල්. ඉතින් ඔයාලගේ ගෙදරත් ඇලෝවෙරා ජෙල් තියෙනවා නම් ඔයාලට පුළුවන් ඇලෝවෙරා ජෙල් එක මේ විදිහට ඔයාගේ ෆේස් එකේ ඒ වගේම බෙල්ලේ ඇප්ලයි කරගන්න. ඉතින් මේකෙන් ඔයාට හොඳ නැචරල් මොයිස්චර් එකක් ස්කින් එකට දෙනවා. ඇලෝවෙරා ජෙල් යූස් කරන එකෙන් ඔයාගේ ස්කින් එකට මොයිස්චරයිස එකක් විදිහට විතරක් නෙමෙයි තව බෙනිෆිට්ස් තියෙනවා. ඉතින් ඔයාගේ ස්කින් එක සන් ඩැමේජ් වෙලා තියෙනවා නම් ඒව රිපෙයාර් කරගන්නත් පුළුවන්. ඒ වගේම ඔයාගේ ස්කින් එකේ ඇක්නි මාක්ස් තියෙනවා නම් ඩාර්ක් ස්පොට්ස් තියෙනවා නම් ඒවා අඩු කරගන්නත් පුළුවන් මේ ඇලෝවෙරා ජෙල් වලින්. මීට අමතරව මට ගොඩක්ම තේරුණ දෙයක් තමයි මේ ෆේස් පැක් එකයි ඇලෝවෙරා ජෙලුයි යූස් කරාට පස්සේ මගේ ස්කින් එකේ තිබ්බ ඕපන් පෝස් විසිබිලිටි එක අඩු වෙලා තිබ්බා. ඒ කියන්නේ ඕපන් පෝස් ටයිට් වෙලා තියෙනවා. ඔයාගේ ස්කින් එකේ පිම්පල්ස් ඇවිල්ලා ඒවයින් පස්සේ පොඩි පොඩි වලවල් වගේ තියෙනවා නම් මේ දේවල් යූස් කරන එකෙන් වලවල් වල විසිබිලිටි එක අඩු කරගන්නත් පුළුවන්. ඔයා ගාව ඇලෝවෙරා ජෙල් නැත්නම් ඔයාට පුළුවන් ඔයාගේ නෝමල් මොයිස්චරයිසර් එක ඇප්ලයි කරගන්න. ඉතින් මේ වගේ නැචරල් ඉන්ග්‍රීඩියන්ට්ස් යූස් කරලා ඕනම කෙනෙක්ට ස්කින් එක ග්ලෝ කරගන්න, ඒ වගේම බ්‍රයිට් කරගන්න පුළුවන්. ඉතින් විශේෂයෙන්ම ස්කින් එක ටයිට් කරගන්න මේ දේවල් යූස් කරන්න පුළුවන්. මේ ෆේස් පැක් එක ගොඩක් ඉන්දියන් අය යූස් කරනවා යාළගේ ස්කින් ටෝන් එක ලස්සනට තියාගන්න. ඉතින් ඔයාලටත් පුළුවන් මේ වගේ නැචරල් ඉන්ග්‍රීඩියන්ට්ස් වලින් ලස්සනට ඔයාගේ ස්කින් ටෝන් එක හදාගන්න. බ්ලීචින් ක්‍රීම් ගන්න නැතුව ඔයාගේ ස්කින් එක හෙල්දි විදිහට පැහැපත් කරගන්න පුළුවන් නම් ගොඩක් හොඳයි. ඉතින් ඔයා ප්‍රොඩක්ට් එකක් වුණත් යූස් කරද්දී ඒ ප්‍රොඩක්ට් එකේ තියෙන ඉන්ග්‍රීඩියන්ට්ස් අනිවාර්යෙන් බලන්න. බ්ලීචින් ඉන්ග්‍රීඩියන්ට්ස් තියෙන ප්‍රොඩක්ට්ස් යූස් කරන්න එපා. ඔයාගේ ස්කින් එක ඩැමේජ් වෙන්න පුළුවන්. ඔයා ගෙදර ඉන්න වෙලාවට මේ වගේ ලේසියෙන්ම ගෙදරදිම හදාගන්න පුළුවන් ෆේස් පැක් එකක්, ඒ වගේම ඇලෝවෙරා ජෙල් වගේ දේවල්, නැචරල් දේවල් යූස් කරන්න ඔයාගේ ස්කින් එක හෙල්දි විදිහට තියාගන්න. මම මගේ ස්ටෙප්ස් ටික ඔක්කොම කරලා ඉවරයි. ඉතින් මේ විදිහට තමයි මගේ ෆයිනල් ලුක් එක තියෙන්නේ. මට දැනෙන විදිහට මගේ ස්කින් එක ග්ලෝ වෙලා තිබ්බා මේක ඇප්ලයි කරාට පස්සේ. ඒ වගේම මගේ ස්කින් එකේ තිබ්බ පෝස් ටයිට් වෙලා තිබ්බා. ඉතින් මේ පැක් එක මං කිව්වා වගේම සතියට දෙසරයක් විතර යූස් කරන්න පුළුවන්. ඔයාලත් මේ ෆේස් පැක් එක ඇප්ලයි කරොත් එහෙම අනිවාර්යයෙන්ම කමෙන්ට් එකක් දාන්න. මේ වීඩියෝ එකට ඔයාලා කැමති නම් මේක ලයික් කරන්න, ඒ වගේම
ඔයා තාම subscribe කරලා නැත්නම් channel එකත් subscribe කරන්න. So thank you very much for watching the video.